හලෝ කොහොමද ඔයාලට? අද අපි අරගෙන ආවා තවත් shopping video එකක්. ඔයත් බ්‍රෑන්ඩඩ් ඇඳුම් ෆැක්ටරි අවුට්ලට් ගන්න කෙනෙක් නම් ඔයා දන්නවා ක්වොලිටි ඇඳුම් හොයාගන්න කොච්චර අමාරුද කියලා. ඉතින් ගොඩක් අය අපිට කිව්වා TFS ගිහින් බලන්න ඒකේ බ්‍රෑන්ඩඩ් ක්ලෝතින් අයිටම්ස් තියෙනවා කියලා. ඒකයි අද අපි නුගේගොඩ තියෙන TFS එකට ආවේ. මේකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ ආව ගමම තියෙන ජෙන්ට්ස් වෙයා තමයි. පිරිමි අයට එයාලා ලොකු කලෙක්ෂන් එකක් දාලා තියෙනවා. ෂර්ට්, ටී-ෂර්ට්, ඩෙනිම්ස්, ෂෝට්ස් එහෙම තියෙනවා. ඉතින් මේ වගේ ටී-ෂර්ට් එකක් රුපියල් 990ක් වෙනවා. ඒක නිකම්ම නිකන් ටී-ෂර්ට් නෙමෙයි, ග්‍රැෆික් ටී-ෂර්ට්. හොඳ ක්වොලිටි ග්‍රැෆික් ටී-ෂර්ට්ස් තියෙනවා මෙයාලා ගාව. ඉතින් ඔයාලට පේනවා ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා ටී-ෂර්ට් වලට. ඒ වගේම එයාලා ගාව ඩෙනිම්ස් තිබ්බා රුපියල් 1490ක් වෙනවා. හැබැයි සයිසස් නම් ගොඩක් තිබ්බේ නැහැ. ඊළඟට අපි ආවේ සෙකන්ඩ් ෆ්ලෝර් එකට. මොකද මෙතන තමයි ලේඩීස් වෙයාර් තියෙන්නේ. මෙතන තියෙනවා කුර්තා රුපියල් 1490කට. ඒ වගේම මෙන්න මේ වගේ සනීප මැටීරියල් එකකින් හදපු ජැකට්ස් පොඩි ෂයින් එකකුත් තියෙනවා ඒවායේ. ඒ වගේම මේ වගේ එත්නික් වෙයාර් තිබ්බා පාටිස් වලට වගේ අඳින්න හරිම ලස්සනයි. මේ වගේ ප්‍රයිස් එකකට ගොඩක් වටිනවා. එතකොට එතනම එහා පැත්තේ තියෙනවා තව කුර්තා ගොඩක් ලොකු කලෙක්ෂන් එකක්. ඒක 1690ක් වෙනවා. මේ වගේ එදිනෙදා අඳින්න වුණත් හරිම සනීප මැටීරියල් වලින් තමයි හදලා තියෙන්නේ. මේක මම දැක්ක තවත් ලස්සන ටොප් එකක්. හිතා ගන්නවත් බැහැ මේක රුපියල් 399ක් කියලා. මොකද පාටත් ලස්සනයි, ඩිසයින් එකත් ලස්සනයි, එහා මෙහා පේන්නෙත් නැති ටොප් එකක් මේක. ඒ වගේම නෝමල් ටී-ෂර්ට් තිබ්බ තව සෙට් එකක්ම රුපියල් 399කට. එතකොට මෙතන මම දැක්කා හොඳ මැටීරියල් එකකින් හදපු බ්‍රෑන්ඩඩ් ෂෝට් එකක් තියෙනවා. ඒක 2499ක් වෙනවා. මේක මං ගොඩක් දැකලා තියෙනවා ෂෙයින් එකේ එහෙම තියෙන මැටීරියල් එකක්, අර ෂියර් ෆැබ්‍රික් එකෙන් එන. ඒ වගේම තව සීක්වින්ස් වගේ ඒවයින් හදපු ටී-ෂර්ට් තිබ්බා. ටීනේජ් අයට එහෙම හරිම ලස්සනයි. එතකොට මෙන්න මේ කෝනර් එකේ තමා තියෙන ග්‍රැෆික් ටී-ෂර්ට් ක්‍රොප් ටොප්ස්. හරිම ලස්සනයි, හිතා ගන්නත් බෑ මොනවා ගන්නද කියලා. මේ ටී-ෂර්ට් එකත් හොඳ බ්‍රෑන්ඩඩ් ක්වොලිටි මැටීරියල් එකකින් හදලා තිබ්බේ. එතකොට මෙතන තිබ්බ ක්‍රොප් ටොප්ස් ගොඩක්ම වගේ තිබ්බේ රුපියල් 990කට. මම පෙන්නගෙන යන්නම් ඔයාලට. මේක හරිම ලස්සන ටී-ෂර්ට් එකක්. Black colour and orange colour වලින් තිබ්බා. එතකොට මෙතන තියෙන මේ ටී-ෂර්ට් එකත් වෙන්නේ රුපියල් 990ක්. ලස්සන pearl colour off white denim එකක් මෙහෙම ස්ට්‍රයිප්ස් තියෙන. ඉතින් මං බලද්දි තමයි දැක්කේ ඒකේ බ්‍රෑන්ඩඩ් ඩෙනිම් ෂෝට් එකක් බර්ක්ෂා කියන බ්‍රෑන්ඩ් එකේ 2490කට තමයි ප්‍රයිස් එක දාලා තිබ්බේ. මේ ලා නිල් පාට ක්‍රොප් ටොප් එක රුපියල් 790යි. එතනම තිබ්බා හරිම ලස්සන ෂෝට් එකක්. ඉතින් මේකේ ප්‍රයිස් එක වුණේ 1190ක්. ඒකේ එක එක කලර්ස් වලින් තිබ්බා ගොඩක් තද පීච් කලර් එකක් වගේම ලයිට් කලර් ක්‍රීම් එකකුනුත්. මෙයාලා ගාව ලොකු ඩෙනිම් ෂෝට් කලෙක්ෂන් එකක් තිබ්බා. ඉතින් ගොඩක් තැන්වලදී හොයාගන්න අමාරුයි. ඒ වගේම තියෙන හැම එකම එකම පාට එකම විදිය. ඒ වුණාට මෙතන TFS එකේ ලොකු වැරයිටි එකක් තිබ්බා ඩෙනිම් ෂෝට්ස් වලට. මේකත් මේ පින්ක් කලර් එකත් හරිම ලස්සනයි. හැබැයි පොඩි පැච් එකක් තිබ්බා. මෙතන තිබ්බා වයිට් කලර් ෂෝට්ස් හරිම ට්‍රෙන්ඩි එකක් වෙනවා 1390ක්. ඒ වගේම ලෙගින්ස් තිබ්බා ඔයාලට බලන්න. එක එක කලර්ස් වලින් එක එක පැටර්න්ස් තියෙන ලෙගින්ස්. හැබැයි බැලූ බැල්මට නම් ඇත්තටම ගොඩාක් ක්වොලිටි කියලා කියන්නත් බැහැ. හැබැයි සනීප මැටීරියල් තිබ්බා. රුපියල් 1190 ඉඳලා 2190 වගේ ප්‍රයිසස් වල ඉඳන් උඩට තමා තිබ්බේ. ඉතින් ඔයාලා කලින් අරගෙන තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න කොහොමද ඔයාලගේ එක්ස්පීරියන්ස් එක කියලා.. ඒ වගේම කියන්න ඕනේ එයාලා ගාව ලිනන් පෑන්ට්ස් තිබ්බා. ලොකු පොකට්ස් තියෙන වෙන තැන්වල හොයාගන්න හරි අමාරුයි මේ වගේ ලිනන් පෑන්ට්ස්. ඉතින් එක එක කලර්ස් වලින් ඒ වගේම ඩිසයින්ස් වලින් තිබ්බ ලිනන් පෑන්ට්ස්. එතකොට මේ හරිය තමයි ඔයාලට බලාගන්න පුළුවන් ඔෆිස් වෙයා බ්ලවුසස් වගේ සෙට් එකක් තියෙනවා. ඒ වගේම තව ස්කර්ට්ස් සුත් තිබ්බා. ගොඩක් ලස්සන පැටර්න්ස් වලින් බ්ලවුසස් තිබ්බා එයාලා ගාව. මේක වුණේ 690යි. ඇත්තටම මේ වගේ එකක් මේ ප්‍රයිස් එකට මාරම වර්ත්. ඉතින් අපි මේ ආවේ අවුරුදු කාලෙ හින්දා ගොඩාක් ඔෆර්ස් දාලා තියෙනවා. 990යි මේ පෑන්ට් එක වෙන්නේ. ඒ වගේම 20% ඩිස්කවුන්ට් තියෙන ඒවා buy one get one free, buy one get two free වගේ ඔෆර්ස් දාලා තියෙනවා. ඒක ලොකුවට උඩින් ගහලා තියෙනවා. ඒක හින්දා හොයාගන්නත් හරිම ලේසි. මෙන්න මෙතන තව තිබ්බා ලේඩීස්ලාට long sleeve shirts. හරිම සිල්ක් මැටීරියල් එකකින් ලස්සන ඩිසයින්ස් තිබ්බා. ඒකේ ප්‍රයිස් එක උනේ රුපියල් 1690. ඉතින් ඊළඟට අපි ගියා එයාලගේ ගවුම් තියෙන සයිඩ් එකට. ලස්සන ලස්සන ඩ්‍රෙසස් තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ හරිම ලස්සන ලේස් වලින් හදපු පාටි වෙයාර් ඩ්‍රෙසස් තිබ්බා. මේක වුණේ 1190යි. ඉතින් මං කලින් කිව්වා වගේ මේකේ තියෙන ගොඩක් බ්‍රෑන්ඩඩ් ෆැක්ටරි අවුට්ලට්ස්. මේ තියෙන්නේ Zara එකේ ටොප් එකක්. ප්‍රයිස් එක වුණේ 2990යි. ඉතින් මේ වගේ ඩ්‍රෙස් එකක්, පාටි ඩ්‍රෙස් එකක් ලංකාවේ මේ ප්‍රයිස් එකට ගන්න තියෙනවා කියලා වෙන කොහෙවත් මං නම් හිතන්නේ නැහැ. මේකත් බ්‍රෑන්ඩඩ් ඩ්‍රෙස් එකක්. හරිම ලස්සනයි. කලර්ස් දෙකකින් තිබ්බා. ඒ වගේම එක එක ඩිසයින්ස් වලින් එක එක පැටර්න්ස් වලින් ලස්සන ඩ්‍රෙසස් තිබ්බා ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ. තව ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ඩෙනිම් ඕවරෝල්ස් තිබ්බා. ඒකේ ප්‍රයිස් එක වුණේ 1590යි. හැබැයි මේක ඉස්සරහින්ම ඒකේ ටැග් එක කපලා දාලා තිබ්බා. ඉතින් අඳිද්දි පොඩ්ඩක් ඒ වගේ දේවලුත් බලන්න වෙනවා ඔයාලා ෂොපින් කරද්දි. මේ වගේ ඩෙනිම් ඩ්‍රෙසස් තිබ්බා. හරිම ලස්සනයි. කලර්ස් වලිනුත් තිබ්බා. ඔයාලට පේනවා. මේ තියෙන ඩෙනිම් ස්කර්ට් එකක් 2700 ගාණක් වුණා ඒ ඩෙනිම් ස්කර්ට් එක. ඩෙනිම්ස් නම් ලොකු කලෙක්ෂන් එකක් තිබ්බා එක එක බ්‍රෑන්ඩ්ස් වලින්. හැබැයි සමහර ඉම්පෝටඩ් බ්‍රෑන්ඩ්ස් වල නම් ටැග් එක කපලා අයින් කරලා තිබ්බා. තව එයාලා ගාව තිබ්බ මේ වගේ ඩෙනිම් ඕවර්කෝට්ස් එක එක ස්ටයිල්ස් වලින් තිබ්බා. මේකේ ප්‍රයිස් එක ඇත්තටම 990යි. වෙන තැන්වල මේ වගේ ඒවා මාරම ගණන්. ඉතින් TFS එකට ආවොත් ඔයාලට හරිම රීසනබල් ප්‍රයිස් එකකට ඩෙනිම්ස් බලන්න පුළුවන්. මේ අපි ආවේ එයාලගේ ෆස්ට් ෆ්ලෝර් එකට. මොකද කැෂියර් එක තියෙන්නේ එයාලගේ ෆස්ට් ෆ්ලෝර් එකේ. ඉතින් මෙතන තියෙනවා ගොඩක් හෝම් ඩෙකෝස්. අපි ඒක ගැන වෙනමම වීඩියෝ එකක් කරන්න හිතාගෙන ඉන්නේ. ඒක හින්දා ඔන්න චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා මතක් කරනවා. එතකොට ඔයාලට තව දෙයක් පෙන්වන්න ඕනේ. TFS එකේ තියෙනවා හරිම ලස්සන පර්ස් වොලට් කලෙක්ෂන් එකක්. ඒ වගේම ඒවායේ ක්වොලිටි එකත් සාමාන්‍යයෙන් හොඳ පර්ස් තියෙනවා. එක එක ඩිසයින්ස් එක එක කලර්ස් වලින් ඔයාලට තෝරගන්නත් පුළුවන්. ඒ වගේම ලොකු හෑන්ඩ් බෑග් කලෙක්ෂන් එකකුත් තියෙනවා. අපි ගිය දවසේ සේල් එකක් දාලා තිබ්බේ. 2990 ඉඳලා හෑන්ඩ් බෑග් තිබ්බා. හෑන්ඩ් බෑග්ස්, ඔෆිස් ගෙනියන බෑග්ස් වගේම පොඩි ලස්සන මේ වගේ කියුට් ෂෝල්ඩර් බෑග්ස් උත් තිබ්බා එයාලා ගාව. එතකොට මං තව දැක්කා පොඩ්ඩක් හයි එන්ඩ් එකේ තියෙන ගාන පොඩ්ඩක් වැඩි හෑන්ඩ් බෑග්ස් තිබ්බා. එතකොට මෙන්න මේ වගේ කියුට් වෙල්වට් මැටීරියල් එකකින් හදපු ලස්සන බෑග් එකකුත් තිබ්බා.. ඉතින් මේ වීඩියෝ එක ඉවර කරන්න කලින් කියන්න ඕනේ ඔයාලට ගොඩක්ම thank you අපේ කලින් වීඩියෝස් වලට ඔයාලා දුන්න සපෝට් එකට. ඒ වගේම ඉස්සරහට අපිත් එක්ක මේ චැනල් එකත් එක්ක ඉඳී කියලා හිතනවා. ඉතින් ඒක තමයි අද අපේ වීඩියෝ එක. අලුත් වීඩියෝ එකකින් එනකම් ඔයාලට ගොඩක් thank you. See you soon.